WWE, RWP, RSP, USP, NDC, Pidumlak May General, NC Jagash Sidayas Mahata, Yudham Dave, Mandalika Pradhani Varaya Lesada Patiti Binawa. එතුමා මෙරටින් බිහි වූ දක්ෂතම යුදහම්දා නිලධාරියෙක්. මම ප්‍රථමයෙන්ම මෙතුමා ගැන කෙටි හැඳින්වීමක් ලබා දෙන්නම්. ඉන්පසු මෙතුමා තම යුදහම්දා ජීවිතය ගැන මීට පෙර විස්තර කර තිබෙන සම්පූර්ණ කතාවක් මම ඔබට පැහැදිලි කර පවසන්නම්. Major General Jagat Dayas Mahatayana, Yudhamudave, Hathalis Haiwani, Mandalika Pradhaniyave. Major General N. Jagash C. Dayas Mahata, Mulutu Arasak Sena, Aajñapathiwara, Lesa the Katiyutu to Kota Thibenawa. Ewagema General Jagat Dayas Mahata upata labanne 1960 varshe December masa 26 wenida. General Jagat Dayas Mahata, the Namsasu, Agosto Ecolosunadina, Judam Dart Badunatra, Edda Namsasu, the Pepperwar, Massa Fisia Tenadina, Devon Lutinal Reculus, Parliament Vijayba, Pablo Regiment, Tuata Patkanan Ladi, Pasu Hota Gachaba Regiment, Tuata, Anther Regiment Marwak Labitibuni. Metuma Edda Namsasu Hai Varshedi, Capitan Vareculesat, Edda Namsanu Hatara Varshedi, Major Nile Dakwat, Edda Namsanu Paha Varshedi, Lutinal Kernan Niletat. Didah Varshidi Kern and Ilatan, Didas Paha Varshidi Brigadier Nilatan, Eogam Didas Atavarshi, Pebervar Masa Dahat Venetina, Major General Jan Niledaqua, Piever and Piever, Etumatama Judamuda Jivite, Idiratam Pemini, Itamat Adar Shamanaiki, Mitumage Mimachivit Hata, Mulushilanka, Trivid Hamudat, Mugatma Adar Shaman Katawa, Piever and Piver Tamat Dushkar Gamanakin Pasuatama, Mitma Sri Lanka Judamudavatula, Idiratam Pemini. Judahamuda Vasarat is Park at a very Kirtimat Hamuda Seviakal, Major General Jagat Dayas Mahata, Berlin, Sri Lanka, Tana Patikariali, Nioj Pradani Lesser, Dedas Name versus Sita, Dedas Sekola Dakwad, Panas Satan Sainanke, Sainankadipati Lesser, Dedas Hata versus Sita, Dedas Name Dakwad, Panas Seven Sainanke, Sainankadipati Lesser, Dedas High versus Sita, Dedas Hata versus Dakwad, Desiatistuna Balasena, Balasena de Patil Lesser, Dedas Power Sita, Dedas High Dakwad, Pabel Pun Madestani, Anadin Niladari Varia Lesser, Pansitis Hata Balasena. Balasena de Patilisa, Dedas Tunuvarse, Dedas Hatra Varshe Dakwad, Pabel Hamuda, Nila Parish Shekel Lissad, Hamuda Mudastani, Bedun Tamasavi, Dedas Ekovarse, Dedas Tunuvarshe Dakwad, Daksha Anadena, Niladari Kulisad, Pansi Dasa Balasena, Venuin Tamasavi, Dedavarse, Dedas Ekovarshe Dakwad, Ariari Pedes, Samandikan, Niladari Varia Lissad, Pansi Panasekasa, Pansi Panasun Balasena, Balasena de Patilisad, Hamuda Mehum Adashikamandale, Niladari Varek Lissad, Tamasavi, Kachaba Regiment to Venuin, Eva Game, Dahavan and Kachaba Regiment. Sandhava game, Tavat Bohot and Truvinwind, Sri Lanka Judamda, when General Jagat Dayas Mahata, Tamasevi Labadi Bilmaham. Trustavati Terhi Samis and how you did the Uchetamasta and Vita, Panasatana Sainankate, and the name Major General Jagat Dayas Mahataya. Mituma LTT Terhi, Vedakat Mehim Sandha, Sakri of the Aikuatara, Vira Vikram Vibushana, Sa Ranavikram Padakama, Rana Shura Padakama, Sahogi Nokrel Hamuda Givite Sandha, Uttam Seva Padakim Pava Mituma Pidum Labati Binava. General Jagat Dayas Mahata, Hamuda Taruna Nilda Ringa Part Malava, Jester Anadena Part Malava, MCC Pavel Hamuda Madhi Urti Part Malava, Extra Janapa. Hamudave, Pun Vedasatahana, CIMIC, Patamalava, Exa Janapade, Jest, Arbu the Kalamakan Vedasarana, Tulus Sastriza, Burti Vadanakamakati, Deshisa Videshi Patamala Gananavagata, Mituma Sahabagi Vieta, Jagat Dayas Mahata, India, Jati Karashik Vidali, Upadari Kunatara, India, Hitapu, Brazen, Ashurat Sanda Nirishiku Lesser, Berlin, Sri Lanka, Sanda, Nioj Pradania Lesser, Pakistan, Qatar, Oman, Exa Janapade, India, Vetru Tavat Vidishi Ratal Kihikata, Mituma Seve Kotabinama, Evagam Check. Rajya, Turkey, China, Russian Samuhandu, Australia, Germany, Haitisa, Dakunu Korea Sandhada, Vivida Avasthavalati, Major General Jagat Dayas Mahata, Tamaseve Labadi Tibinava, Major General Jagat Dayas Mahata, Kolama Anandavidyale, Adi Shishya Kunatara, Yahalu and Mimahata Hanungwane, Jagat Lesai. General Jagat Dayas Mahata, Tamasidka Taruni Lesing Hadungwana, Sharang Samagavun Bavat, Mima Depleta Daputun, Dinikusa, Dina Sitan Boss on the Hanvinava. May over the powers and a Sudanangwini, Major General Jagat Dayas Mahatagi, Samukasaka Chavaka. Ehi Pusutama Jivi the Hatava Genai. Dashaka Dunaka Dadika Haliak Ilam Yud the Pavatiatra, Pradana Satankala Parache, the Hatara Pavatia. Esamavastakam, Vivi the Tanatrusa Vagakim Daramin Katitukala, who Awasan Mihume, Panasatan Senanke, Ajna Patilesa Katitukalehe. May Awasan Nimahumadaka Gamangat Gaman Magetur Trui. It in Mittensit, Major General Jagat Dayas Mahatagi Handayopata Avadivan name.
මම ආනන්ද විද්‍යාලයේ හදි ශිෂ්‍යෙක්. පාසල් කාලයේදී ක්‍රීඩාවට මූලික තැනක් දුන්නා. විශේෂම කැඩටින් වලට ජේෂ්ඨ ශිෂ්‍ය බඩ කණ්ඩායම සමාජික විදියට කටයුතු කළා. හමුදාවේ වැඩපිළිවෙල සහ විනය පිළිබඳ ලොකු ආශාවක් පැහැදීම මට තිබුණා. අපට පාසලේදී නිතරම ඇසුනේ ජාතිකානුරාගී ගීත. ඒ කාලේ හමුදා නිලධාරීන්ට සමාජ ලොකු පිළිගැනීමක් තිබුණා. මේ පසුබිම නිසා මටත් හමුදා නිලධාරියෙක් වීමේ ආශාව ඇති වුණා. ඒ අනුව 1980 වසරේදී හමුදා සේවයට බැඳෙන්නේ. ඒ කාලේ කැඩට් නිලධාරියෙක් ලෙස බැඳෙන්න හරිම අමාරුයි. වසරකට සැරයක් පඳවා ගැනීම සිදු කළේ. කැඩට් නිලධාරී පුහුණු පාසලේ ගත කළ මතකය හරිම සුන්දරයි. සමාජයට පිවිසීමේ මූලික පන්නරේ මා ලැබුවේෙහිදී රටට නායකයන් බිහිකල ස්ථානයක් ඒක. අධ්‍යාපනය කතා කිරීම ඉංග්‍රීසි භාෂාව යුද ශිල්පසේම විනය පිළිවෙලකට කටයුතු කිරීම ආදී සියලු දේ එතනින් හදනවා. මම ආඩම්බරෙන් මතක් කරන මේ ජෙනරාල් කොබ්බෑ කඩුව, මේ ජෙනරාල් විමල රත්න, ජෙනරාල් ගාමිණී හෙට්ටි ආරච්චි, ජෙනරාල් ෆර්ස්ට් ෆර්නෑන්ඩෝ වැනි නිලධාරීන්. ඒ අයගේ මගයි අපි ගියේ. පුහුණු අවසන් වෙලා 1982 පෙබරවාරි මාස 28 වෙනි දින අපි විසිර ගියා. මගේ පුහුණු තත්ත්වය අනුව පාර්ලිමේන්තු විජේබා පාබල රෙජිමේන්තුවේ දෙවැනි ලුතිනල්වරයෙකු ලෙස පත්වීම ලැබුණේ. මම සේවය කළේ ඉරට්ට පෙරියකුළුම් ප්‍රදේශයේ. එදා මෙදා තුර යුද්ධය අවසන් වන තෙක් වසර ගණනාවක් විවිධ තනතුරු උසුලමින් සේවය කළා. ඒ කාලය තුළ යුද වාතාවරණ හතරකට මුහුණ දීමට මට සිදු වුණා. ඒ සෑම අවස්ථාවකම කණ්ඩායම් බලෑණි බලසේනා කියන ආරක්ෂක සේවා මූලස්ථානවල අනදෙන්නෙකු හැටියට කටයුතු කළා. ත්‍රස්තවාදී ක්‍රියාපිලිමඳ කැඩට් නිලධාරී පාඨමාලාව ඉගෙනගෙන තිබුණාට ඒ පිළිබඳ වැඩි අවබෝධයක් තිබුණේ නැහැ. හේතුව බුරුබුරා නැගුණ ඔය ගැටුම පිළිබඳ ලොකු සමාජ කතිකාවක් නොතිබීම. රෙජිමේන්තුවට ගියාට පස්සේ LTTE ප්ලොට් EPRLF ආදී ජාතිවාදී කල්ලි සිටින බව දැනගන්න ලැබුණා. පළමු පත්වීම සමගම ප්‍රතිත්‍රස්තවාදී ක්‍රියාන්විත වලට සහභාගී වීමට සිදු වුණා. ඒ කාලේ ත්‍රස්තවාදීන්ට අවියාවිද අතින් එතරම් ශක්තිමත් භාවයක් තිබුණේ නැහැ. ඒත් ඔවුන්ගේ මානසිකත්වය තමයි දරුණු වුණා. ඒක ත්‍රස්තවාදීෙකුට අපේ බලේනියක්වත් නවත්තන්න පුළුවන් ශක්තියක් තිබුණා. ඒකයි ඇත්ත කතාව. නිවැරදි දේශපාලන සිදුමක් ඒ කාලේ ලැබුණා නම් ත්‍රස්තවාදී ගැටලුව මෙච්චර දිගු වෙන්නේ නැහැ. මම මුහුණදුන් පළමු ක්‍රියාන්විතය තමයි වඩමාරච්චි සටන. ඒ 1983 සිදු කළේ. මගේ අනදෙන්න නිලධාරියව සිටියේ ජෙනරාල් ගුණරත්න. මේ යුද ඉතිහාසයේ සිදු වූ පළමු සංවිධාන ක්‍රියාන්විතයයි. මීට ජෙනරාල් කොබ්බෑ කඩුව, ජෙනරාල් විමල රත්න ආදී නිලධාරීන් පවා සම්බන්ධ වුණා. එය සාර්ථකව අපි කරගෙන ගියා. ඒත් අවසන් කිරීමට බැරි වුණා. හේතුව ඉන්දියාව අපේ රටේ ස්වෛරීත්වයට බලපෑම් කිරීම. එදා යුද්ධය අවසන් කර ආර්ථික සහ දේශපාලන ක්‍රියාදාමයේ ක්‍රමානුකූල සිදු කළා නම් යුද්ධය මෙතරම් දිගු වෙන එකක් නැහැ. අපිට යාපනයේ දොරලඟටම ගිහින් සටන් අතර කිරීමට සිදු වුණා. ප්‍රභාකරන් කොටු කරගෙන සිටියේ. ඉන්පසු සමසාකච්ඡා ඇති වුණා. ඒ අවස්ථාව කරගත් LTTE සංවිධානය ඔවුන්ගේ යුද ශක්තිය සහ පිරිස් බලය වැඩි කර ගැනීමට සමත් වුණා. ඔවුන්ගේ මූලික අරමුණ වුණේ රට බෙදීම. ඔවුන්ට තිබුණේ වෙනම රාජ්‍යයක සීනිය, ඒ කියන්නේ ඊළාම් රාජ්‍යය. අපි කොහොමද දැනගෙන සිටියේ යුද්ධය ඉවර නොකර සමසාකච්ඡා මාර්ගෙම විසඳන්න බැරි බව? එම සමසාකච්ඡා සාර්ථක වෙන්න නම් ඔවුන් ඉල්ලන ඊළාම් දේශ ලබා දෙන්න ඕනේ. තාමත් ඒ අදහස් පිට රටවල තිබෙනවා. සෙබළු සිළු දෙනාටම මේ යුද්ධය ඉවර කළ හැකි බව විශ්වාසයක් තිබුණා. දේශපාලන හැර තීරණයක් දුන්නා නම් මීට බොහෝ කාලයකට පෙර යුද්ධය අවසන් වෙන්නේ. ඉන්දියාව තියා මොනරාජ් කිව්වා යුද්ධය නතර කරන්න කියලා රටක් ලෙස නොනමන දේශපාලන තීරණයක් අවශ්‍ය වුණා. මේ තත්ත්වය අපි හොඳින් තේරුම් ගත්තා. ඒ අනුව අපි යුද්ධයට සූදානම් වුණේ. හේතුව රටේ ජනතාව 99%ක්ම යුද්ධය අවසන් කරනවාට කැමැත්තෙන් සිටියේ. මම දේශපාලනයේ පක්ෂ පිළිබඳ නොහිත කියන්නේ අවසන් වීමේදී හොඳ නායකත්වය සහ හොඳ දේශපාලනයේ තීරණයක් අපට ලැබුණා. ඒ නිසා තමයි යුද්ධය අවසන් කළ හැකි වුණේ. මීට හිතදීගත් දේශපාලන තීන්දුව తీරන නිසා සරණුනේ යුද පෙරමුණේ සිටි හමුදා සෙබළු. ඒත් ඔවුන් යුද්ධය දාලා ගියේ නැහැ. මහින්ද රාජපක්ෂ මහත්මයා බලයට ආවට පස්සෙත් LTTE සාමසාකච්ඡා සඳහා අවස්ථාවක් ලබා දුන්නා. ඒ සාමයට යම් අවශ්‍යතාවක් ඔවුන්ට තිබුණේ නැහැ. ඒ වෙනකොට ඔවුන්ට ඔවුන්ගේ යුද ශක්තිය පිළිබඳ ලොකු විශ්වාසයක් තිබුණා. ඇත්තටම ත්‍රස්තවාදී සංවිධානයක් කේමි හිතපු තත්ත්වය බලපුවාම දැන් මට හිතෙනවා යුද්ධය අවසන් කිරීම සිහිනියක් සැබවීමක් කියලා. මෙතන ප්‍රධානම උනේ තීන්දුව తీරණය සහ නායකත්වය. LTTE එක මාවිල්ලාර සොරව වැහිම අමානුෂික ක්‍රියාවක්. නැගිනිර සිට මුස්ලිම් සිංහල මිනිසුන් ගොවිතැන් කළේ මාවිල්ලාර ජලාශය වතුර ලබාගෙන. ඒ සොරව වැසීමෙන් LTTE එක ඔවුන්ගේ අමානුෂික බවයි ලෝකයට ප්‍රදර්ශනය කළේ. ඒ තමයි ඔවුන්ගත් වැරදිම තීරණය. ඒ අනුව සොරව ඇරීම සේම ලංකාව පුරා ව්‍යාප්ත වූ ත්‍රස්තවාදී තුරන් කිරීම පිළිබඳ අවසන් තීන්දුව ලැබුණා. ඒ අනුවයි අවසන් සටන ආරම්භ වෙන්නේ. LTTE එක ලංකාව පුරා විසිරී සිටියා. විවිධ ආයතනවල විවිධ රැකියාකරුවන් ලෙස පෙනී සිටීමෙන් තොරතුරු එක්රස් කරා. ඒ අනුව මරාගෙන බැන් ත්‍රස්තවාදීන් ගෙන්න බෝම්බ පිපිරෙව්වා. සාමාන්‍ය ජනතාව හමුදා නිලධාරීන් දේශපාලන නායකයන් රසක් ඝාතනය කරා. ඒ වගේ දරුණු තත්ත්වයක් රට තුළ ඇති වී තිබුණා. මේ තත්ත්වයන් වලට මුහුණ දෙමුනේ යුද්ධ ජයග්‍රහණෙත් එක්ක ගෙන යාමට සිදු වුණේ. අවසාන වන්නේ යුද්ධයට යනකොට මුළු හමුදාවටම වසර 25ක් අත්දැකීම් තිබුණා. ඊළාම් යුද්ධ තුනකට අපි මුහුණ දී තිබුණා. අත්දැකීම් බහුල සෙබළු සිවිල් වශයෙන් හඳුනා ගැනීමට භාවිත කරා. අපි
අප්‍රිකලයේ මානුෂික මෙහෙයුමක් සිවිල් වෙසෙන් බේරගෙන ත්‍රස්තවාදීන් මර්ධනය කරන ආකාරය පිළිබඳ විශේෂ පුහුණුවක් ලබා දුන්නා. ඒ සඳහා අපි අපේ යුතුය උපක්‍රම වෙනස් කරා. LTT සංවිධානයේ සිවිල් වෙසෙන් ප්‍රාණාපකරණ ලෙස ලබා ගත්තා. මාවිල්ලාර සිදුවීම සමග අපේ යුතුය සැලැස්මුවේ උතුරු නැගෙනහිර පළාත් මුදා ගැනීම. එහිදී සිවිල් අයට හානි නොවි ත්‍රස්තවාදීන් පරාජය කිරීමයි අපට අවශ්‍ය වුණේ. අපි ඊට අවශ්‍ය කටයුතු සැලසුම් කරා. වන් ප්‍රදේශයේ තදබල ලෙස සටන් පැවති ප්‍රදේශයක්. සිවිල් ජනතාව විසින් ප්‍රදේශය මඟහැරලා අපි සටන් කරන්න සිද්ධ වුණේ. මාන්කුලම් වවුනිය ප්‍රදේශ වලින් ආරම්භ කළ යුද්ධය කිල්නොච්චි වෙනකම් සිදු කරා. එහිදී සිවිල් ජනතාව පිළිබඳ ලොකු ගැටලුවක් ඇති වූයේ නැහැ. ඒත් වන් ප්‍රදේශය කියන්නේ ඝන කැලයක්. වැඩිපුරම මුහුණට මුහුණ සටන් ඇති වුණේ. සටන් ඇති වුණ වෙලාවේ LTT එක සාමාන්‍ය ජනතාව නොමග යවුවා. ඔවුන් ජනතාවට පැවසුවා යුද්ධය දිනන්න පුළුවන් බව. පියවරෙන් පියවර ජනතාව රැගෙනයි ඔවුන් පිටුපසට ගියේ. 57 වෙනි සේනාංකයට තමයි මම අණ දුන්නේ. අපි සටන් කළේ කැලේ ඇතුලේ සිට. අවුරුද්දයි මාස 8ක් යනකම් අපි කැලේ ඇතුලේ හිටියේ. හිටපු හමුදාපති ආරක්ෂක ලේකම් තුමා ඇතුළු නිලධාරීන් සලසුම් කළේ සිවිල් ඇයට වෙන හානි අවම වන ලෙස සටන් මෙහෙවන්න. ඒ නිසා අපි ඊළාම් යුද්ධ 1 සහ 2 කරපු යුද උපක්‍රම වෙනස් කරා. ඒ ක්‍රම අසාර්ථක බව අපි දැනගත්තා. ඒ අනුවයි අපි ඉලක්කවලට යන්න සලසුම් කළේ. අපි වන්නි ප්‍රදේශයේ විශාල ආරක්ෂක වළල්ල පිහිටෙව්වා. ඒ ආරක්ෂක වළල්ලෙන් ඉදිරියට යැවුවේ කුඩා කණ්ඩායම්. සමහර තැන්වල විශේෂ බලකා සෙබළු හිටියා. කැලේ ඇතුළේ ඉදිරියට ගොස් සතුරන් හොයලා ඔවුන් ගමන් ගන්නා මාර්ගවල රැඳී ඉඳලා තමයි පහර දුන්නේ. ඒ ආකාරයට ඒ ප්‍රදේශය ත්‍රස්තවාදීන්ගෙන් මුදාගත්තා. ඒ සෑම අවස්ථාවකම පියවරෙන් පියවරට ඉදිරියට ගොස් ආරක්ෂක වළල්ල පිහිටෙව්වා. වන්නියෙන් පටන්ගත් ක්‍රියාන්විතයේ මාස 5ක පමණ කාලයක් කැලෑ සටන්වල යෙදෙමින් මෙහෙයුම සාර්ථක කිරීම කටයුතුවල නිරත වුණා. මේ මෙහෙයුම් වලදී මෝටාර් ප්‍රහාර, බිම් බෝම්බ, පුද්ගල නාශක බෝම්බ වලට මුහුණ දීමට අපට සිදු වුණා. අපේ සෙබළුන් විශාල පිරිසකට මෙහිදී හානි සිදු වුණා. අපේ සෙබළු ජීවිත පරිත්‍යාගයේ මාස 5ක කාලයක් අභියෝගාත්මක සටන් සිදු කළ නිසා ජම් සාර්ථකත්වයකට ළඟා වෙන්න හැකි වුණා. ඉදිරියට ගිය සෙබළු කුඩා කණ්ඩායම් ලෙස සෑදී ත්‍රස්තවාදීන් පිටුපස ගියා. ඔවුන්ගේ කඳවුරු තිබෙන තැන් සොයාගෙන පහර දුන්නා. ඔවුන්ගේ සැපුම් වාහන වලට පහර දුන්නා. පිළිවෙලින් පිළිවෙලට පහර දෙමින් කිල්නොච්චි වෙනකන් අපි ගියා. මෙහිදී අපේ ක්‍රමවේදී නතර කිරීමට LTT එකට අවශ්‍ය වුණා. ඔවුන් අපේ වාහන වලට බටපිරිස් වලට ආරක්ෂක නිලධාරීන්ට පහර දුන්නා. ඒත් අපේ සැලසුම් හොඳ නිසා අපව පසුපසන්නට බැරි වුණා. සමහර අවස්ථාවල අපේ සෙබළු නොකා නොබී දවස් 3-4 දිවා රාත්‍රි සැඟව සිට සතුරාට ඉලක්ක කර පහර දුන්නා. අවසාන මොහොත වෙනකන් අපි සිවිල් වෙසෙන් ආරක්ෂා කර මිනිස් සටන මෙහි වූයේ. අපි කිල්නොච්චි අල්ලාගත්තට පස්සේ LTT එක මෙවර හමුදාව පසුබැස්වියේ නොහැකි බව අවබෝධ කරගත්තා. ඒ නිසා ඔවුන් කළේ සිවිල් වෙසෙන් ඉදිරියට දාලා පිටුපස සිට පහර දීමට යොමු වීමයි. සමහර අවස්ථාවල සිවිල් වෙසෙන් අපේ ආරක්ෂක වටයෙන් වෙතේවල ඔවුන් සමගම වී පැමිණ පහර දුන් අවස්ථාවක් තිබුණා. ඉන් LTT බලාපොරොත්තු වුණේ අපේ සංවිධානාත්මක බව නැති කිරීමයි. අපි LTT ක්‍රියාගෙන අවබෝධයෙන් සිටින් නිසා ඔවුන්ගේ බලාපොරොත්තු ඉෂ්ට වුණේ නැහැ. ඔවුන් සිවිල් වෙසෙන් පිළිබඳ කිසිදු වගකීමක් නැතිවයි ක්‍රියා කළේ. අවසන් දවස්වල සිවිල් ජනතාව අතර සිට අපට කාලතෝක ප්‍රහාර එල්ල කරා. සිවිල් ජනතාව ඉන්න නිසා අපිට ත්‍රස්තවාදීන් ඉලක්ක කිරීම අපහසු වුණා. ඒ නිසා අපි සෙබළු රාශියකට හානි සිදු වුණා. සිවිල් ජනතාව LTT එකේ ක්‍රියාකලාපේ තේරුම් ගත්තා. ඒ නිසා සිවිල් වෙසෙන් හමුදා සිට ප්‍රදේශවලට එන්නට ගත්තා. ඒ වගේම ඔවුන් දැනගත්තා මොන බලපෑම් ආවත් යුද්ධය නවත්වන්නේ නැති බව. මම දන්න තරමට රජයට ජාත්‍යන්තර බලපෑම් පවා ආවා. ඒත් හිටපු දේශපාලන අධිකාරිය සහ හමුදා නායකත්වය රටේ සිවිල් ජනතාව යුද්ධය අවසන් කිරීම අවසන් මතය කරගෙන සිටියා. ඒ නිසා අපි ඉදිරියටම ගියා. සමහර අවස්ථාවල අපේ සෙබළු බිම්බොම් වලලතු ප්‍රදේශ නිදාස් කරගෙන යුද්ධය කරා. රෑ එළි වෙනකොට අඩි 2ක 3ක ප්‍රමාණ බිම්බොම් ඉවත් කරලා ඒ ප්‍රදේශ හරහා අඟල් කපලා යෝසී ඉදිරියට ගියා. ලොකු මහන්සියක් කැපකිරීමක් කරා. මේ වගේ කැපකිරීම් කරලායි LTT කඳුරු වලට ළඟා වෙලා ඔවුන් පරාජය කරලා සිවිල් වෙසෙන් බේරා ගත්තේ. නන්දිකඩ කලපුවේදී හමුදාව නොමග යවන්න LTT උත්සාහ කරා. විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී සිවිල් වෙසෙන් ඇඳගෙන ළමයි අඬන කාන්තාවෝ කතා කරන හඬපට භාවිත කරමින් හමුදා සෙබළු සිටින ප්‍රදේශවලට ඇතුළු වීමට උත්සාහ ගත්තා. ඒක අවස්ථාවක ආරක්ෂක වළල්ලට එසේ පැමිණි පිරිසක් පහර දුන්නා. මේ උපක්‍රම දැනගත් අපි ඔවුන්ව මර්ධනය කිරීමට අවශ්‍ය පියවර ගත්තා. ඒ වගේම සිවිල් වෙසෙන් ඇතුළට ගන්න ස්ථාන අපි පිහිටුවා තිබුණා. ඒක අවස්ථාවක එවැනි ස්ථානයකට මරාගෙන බැරි ත්‍රස්තවාදී පැමිණ බෝම්බයක් පුපුරවා ගත්තා. ඉන් අපේ සෙබළු බර ගාණක් මැරුණා. ඒ වගේම ඊසිටි දමිළු වෙසෙන් මිය ගියා. එතන ඔවුන්ගේ අරමුණ වුණේ බෝම්බ පුපුරවාගෙන අපේ ඉදිරි ආරක්ෂක වළල්ල ආපස්සට යවන්න. එයාලට කාලය ගොඩක් වැදගත් වුණා. අන්තර්ජාතිකයන් එක්ක එකතු වෙලා යුද්ධය නැවැත්වීමට බලපෑම් කරන්න ඔවුන්ට අවශ්‍ය වුණා. ඒත් ඔවුන්ගේ බලාපොරොත්තු ඉටු වුණේ නැහැ. අපේ වීරෝදාර සෙබළු පස්බැමි තරණය කරමින් කඳවුරු වලට පහර දෙමින් ඉදිරියටම ගියා. දේශපාලන සහ යුතුයමේ වශයෙන් හොඳ නායකත්වයක් ලැබීමත් ජීවිත පරිත්‍යාගයෙන් ඉදිරියට මැන සෙබළුන්ගේ නොපසුබට චිත්ත ධෛර්යයත් මෙම ජයග්‍රහණයට හේතු වුණා.
එවැගේම ගුවන් නාවික පාබල ත්‍රිවිධ හමුදාව පොලිසිය සිවිල් ආරක්ෂක බලකායේ සුවිශාල සේවයක් කරා අල්ලාගත් ප්‍රදේශ ආරක්ෂා කිරීම සහ සැපයුම් වලට උදව් කිරීම ඒ පිරිසරහා සිදු වුණා මානසිකත්වයේ ඉහළ තත්වයක තිබෙන සෙබලෙක් මොන අභියෝගයේ තිබුණත් ඉදිරියටම යනවා අපිට කැලේ සටන් වලදී වැහි කාල දෙකකට මුහුණ දීමට සිදු වුණා මේ වැස්සමයි ත්‍රස්තවාදීයටත් වැස්සේ අපි භූමිය පිළිබඳ හොඳ අධ්‍යයනයක් සිදු කරා වතුර ගලන තැන් වතුර එකතු වෙන තැන් අවබෝධ කරගත්තා ඒ අනුව ත්‍රස්තවාදීන් සිටි හැකි තැන් අනුමාන කළා ඇත්ත වශයෙන්ම මේ අසාමාන්‍ය කාලගුණය සහ දේශගුණය අපට ප්‍රයෝජනවත් වුණා ආහාර වැනි දේ ප්‍රවාහනය අපහසු වුණත් සතුරාට පහර දීමටත් විශාල ප්‍රදේශයක් අත්පත් කර ගැනීමටත් වැස්ස ලොකු ආශිර්වාදයක් විය මේ 18 වෙනිදා හවසට දැනගන්න ලැබුණා මේ ප්‍රදේශය අල්ලාගත් බව ඒත් ප්‍රභාකරන් අල්ලගන්න බැරි වුණා කියලා වුන් පැවසුවා කල්පු ප්‍රදේශයකත් ත්‍රස්තවාදීන් ඉන්න පුළුවන් කඩොල් කැල අපට අතරින්න බෑ මම ඇහුවා එතෙන් පරික්ෂා කළාද කියලා ඒ අනුව වුන් ඊළඟ දවසේ උදේ පාන්දර සෝදිසි කිරීම ආරම්භ කරා ඊට විශේෂිත කමාන්ඩ් බඩපිරිස් භාවිත කරලා තිබුණා එතනදී දරුණු සටනක් ඇති වුණා මම එතනට යන විට ප්‍රභාකරන්ගේ මලසිරුර තිබුණා සිවිල් ලෙසඳගෙන හෝ ආරක්ෂා කළ ත්‍රස්තවාදීන්ගේ සිරුරුද තිබුණා අන්තිම සටනට මම සහභාගී වුණේ නැහැ ඒ වෙනකොට මට බාර දී තිබු ප්‍රදේශ නිදහස් කරගෙන තිබුණේ මම ප්‍රභාකරන් සිටි ස්ථානට ගින් ඔහු බලාගත්තා මම වසර 33ක් හමුදා සේවයේ නිරත වුණා අපි නඩත්තු වුණේ මහජන මුදලෙන් රටේ පුරවැසියෙක් හැටියටත් හමුදා සේවල හැටියටත් අපි ඊට කළ යුතු යුතුකමක් තිබුණා යුද්ධය අවසන් කළ මෙහිුමේ සමාජීක ලෙස මට ලොකු සතුටක් දැනුණා මම කවුරුවත් මැරෙන එක හොඳයි කියන්නේ නැහැ ඒත් අපි වගකීම රට ආරක්ෂා කිරීම මට ඒක ලොකු අභිමානයක් දැනුණා LTT එක අවසන් කළාට පසු අවියවිත ගොඩක් ලැබුණා මගේ බල ප්‍රදේශෙම තිබුණු කාලතුවක්කු මැෂින් තුවක්කු යුද ටැංකි බෆල් රට එකෙන් අපින් ගත්තු ඒවා ආදී අවියවිත වලින් රාශියක් අපි විසින් විනාශ කරා සමහර ඒවා අලුත් වැඩියා කර හමුදාවේ පාවිච්චියට ගත්තා ලොකු අවියවිත හමුදා බාරේ ඇති රටේ නීතියක් තිබෙනවා දේශපාලනයෙන් තොරව නීති ක්‍රියාත්මක කළ යුතුයි ඒ වගේම විදේශ ප්‍රතිපත්ති ශක්තිමත් විය යුතුයි ඇමරිකාවේ ත්‍රස්ත සංවිධාන තිබෙනවා එහි ඇමතිවරු සමාජිකයෝ ඉන්නවා බෙදුම්වාදී සංකල්ප නැති වෙලා නැහැ දැන් උතුරේ ඉන්න නායකයෝ ත්‍රස්තවාදී ලේබල් යටතේ නොඑක් නොඑක් ක්‍රියා කරලා තිබෙනවා මේ පිළිගත් ත්‍රස්තවාදී සංවිධානයක් නම් ඊට පක්ෂව යමෙක් යම් දෙයක් කරනවා නම් ඒ පිළිබඳ නීති ක්‍රියාත්මක කළ යුතුමයි විදේශ දානාපතිවරුන් පිටරට ඇති ත්‍රස්ත සංවිධාන යටපත් කරන්න කටයුතු කළ යුතුයි යුද්ධය ඉවරුණාට පස්සේ ඒ දෙමළ ජනතාවට රැකියා අවස්ථා ලබා දුන්නා ඔවුන්ගේ ජීවන තත්ත්වය ඉහළ දාන්න හයිඩ්‍රාමණි ආයතන සමග එක්ව කර්මද ශාලාව පිහිටෙව්වා මුලිත වෙති හයිඩ්‍රාමණි ආයතනයේ අධෙහි ජනතාවට ලොකු සේවයක් කරනවා අපි කලේ මානසික මෙහෙයුමක් ඒ දෙමළ සිවිල් ජනතාවට හරි සටනක් නොවේ ඒ නිසා අපි ඔවුන්ගේ ජීවිත නඟා සිටුවන්නේ එවැනි දේ කරන්නේ ජාතිවාදය ගැන කෑ ගහන කවුරුත් ඒ වගේ දේවල් කරලා නැහැ ඒ නිසා ත්‍රස්තවාදී සැබෑව ගැන හරි අවබෝධයකින් කටයුතු කිරීම සිළු දෙනාගේ වගකීමක් ඉතින් මෙතන සිට මේජර් ජෙනරල් ජගත් ඩයස් මහතාගේ ජීවිත කතාව එතුමා කර සම්මුඛ සාකච්ඡාව අවසන් වෙනවා ඉතින් මම හිතනවා මේජර් ජෙනරල් ජගත් ඩයස් මහතාගේ යුදහමුදා ජීවිතය එතුමාගේ සම්පූර්ණ ජීවිත කතාව ගැන සම්පූර්ණ පැහැදිලි විස්තරයක් මම ඔබ සමග කතා කරා කියලා. ඉතින් මේ සීලුම දේවල් ඊටම සත්‍ය තොරතුරු. ඉතින් මම අදට මේ වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් මේ වගේ ශ්‍රී ලංකාවගේ මුළු ලෝකෙම යුදමේ ත්‍රාසනක දේවල් මෙන්ම තවත් අධ්‍යාපනික වීඩියෝස් බලන්න ඕන නම් දැන්ම subscribe කරන්න අපි නොදන්න ලංකා ඉතිහාසයේ YouTube channel එක. ඉතින් ඒ වගේම අපි නොදන්න ලංකා ඉතිහාසයේ social media follow කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් දවසකින් හමු වෙන බලාපොරොත්තු වෙන් අදට සමු ගන්නවා ඔබ සීලුම් දනාට ජයින් ජයම වේවා.